ගෙදර තියෙන පරණ ඔරලෝසුවට අලුත් මැෂිමක් දාගන්න හැටි තමයි මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හදන්නේ. මේක ඊට පහසුවෙන් කරගන්න පුළුවන් දෙයක්. මේ තියෙන පරණ ඔරලෝසුව. අපි බලමු කෝකටත් බැටරියක් දාලා මේ ඔරලෝසුව වැඩ කරනවද කියලා. ඔරලෝසුව වැඩ කරන්නේ නැහැ. අපි තට්ටු දැම්මත් කටු වලට අතින් තට්ටු කළත් ඔරලෝසුව වැඩ කරන්නේ නැති බව පේනවා. දැන් අපි මේ ඔරලෝසු මැෂිමට අලුත් මැෂිමක් මාරු කරගන්න ඕන. ඒකට මුලින්ම මේ පරණ මැෂිම ගලවන්න ඕන. පරණ මැෂිම ගලවද්දී මුලින්ම මේ කටු ටික මේ විදිහට ගලවලා ඉවත් කරන්න වෙනවා. ඒ කටු වලට යටින් නට් ටිකකුයි වොෂර් එකකුයි තියෙනවා. මේක පරණ මැෂින් එකක් හින්දා අතින් ගලවන්න අමාරුයි. අපිට මේ විදිහට අඬුවකින් මේක පහසුවෙන් ගලවා ඉවත් කරන්න පුළුවන්. දැන් ඊළඟ පොඩ්ඩක් තද කරපු ගමන්ම ඔරලෝසු මැෂින් එක ගැලවෙනවා. මේ තියෙන පරණ ඔරලෝසු මැෂින්. මේ වගේ අලුත් ඔරලෝසු මැෂින් එකක් පිටකොටුවේ පළවෙනි හරස් වීදියෙන් රුපියල් 150කට වගේ අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. මේවා පේමන්ට් එකෙන් ගත්තත් සෑහෙන කාලයක් වැඩ කරගන්න පුළුවන් බව අත්දැකීමෙන් කියන්න පුළුවන්. අපි දැන් ඒකේ තියෙන නට් එකයි වොෂර් එකයි ගලවලා මේ ඔරලෝසුවට ඒක සවි කරගනිමු. මෙන්න මේ ආකාරයට පහසුවෙන්ම අලුත් ඔරලෝසු මැෂින් එක සවි කරගන්න පුළුවන්. දැන් ඒ අලුත් මැෂින් එකේ වොෂර් එකත් නට් එකත් මේ විදිහට සවි කරගන්න ඕන. අතින් තද කරලා පස්සේ අඬුවෙන් තවත් හොඳට තද කරගන්න ඕන. දැන් අපි මෙහි කටු ටික සවි කරන්න වෙනවා. ඒ කටුව ටිකක් දිග වැඩි බව පේනවා. අපිට පුළුවන් එක කතුරකින් ඔරලෝසුවේ මූණේ හැඩයට කපා ගන්න. ඔන්න අපි ඒ කටුව සවි කරගත්තා. දැන් සවි කරගන්න තියෙන තප්පර කටුව. ඒ කටුවක් දැන් සවි කරගෙන තියෙන්නේ. ඊළඟට අපි මේ කටු ටික කරකවල බලන්න ඕනේ කොතන හරි හිරවීමක් තියෙනවද කියලා. රවුමක් කරකවල බලමු අපිට පේනවා කොතනකවත් හිරවීමක් නැහැ කියලා. දැන් අපි මේකට බැටරිය සවි කරමු. දැන් අපි බැටරිය සවි කළා. ඔන්න දැන් ඔරලෝසුව වැඩ කරනවා. ඔබට පුළුවන් ඔබේ ගෙදර තියෙන පරණ මැෂින් එක පරණ ඔරලෝසුවක් මේ වගේ අලුත් මැෂින් එකකට පහසුවෙන්ම මේ විදිහට මාරු කරගන්න.